මම මේ මේ මාතෘකාව සම්බන්ධයෙන් ප්‍රශ්නයක් අහන්නට කැමති ආර්ථික විද්‍යාඥයෙක් වන ආචාර්ය ආනන්ද ජයවික්‍රම මහතාගෙන් ලංකාව වගේ රටක වාර්ෂික අයවැය සකස් කිරීමේදී 6 වගේ ඉලක්කයක් අධ්‍යාපනය සඳහා ආණ්ඩුවේ වියදම් විදිහට වැය කිරීම ආර්ථික විද්‍යාඥයෙක් විදිහට ඔබ දකින්නේ කොහොමද මෙය අයවැය සකස් කිරීම වගේ කාරණාවලදී අපේ රටේ තියෙන අනිකුත් වියදම් සහ ප්‍රමුඛතා සැලකිල්ලට ගත්තහම කරන්න පුළුවන් දෙයක්ද කොහොමද ඔබ ඒ දකින්නේ මේ 6 ඉල්ලීම විශ්වවිද්‍යාල ආචාර්යවරුන් විසින් කරලියට ගෙන ආපු මෙම අධ්‍යාපනය සඳහා දළ දේශීය නිෂ්පාදිතයෙන් 6 වෙන් කළ යුතුයි කියන ඉල්ලීම එක පැත්තකින් අපිට පුළුවන් රජයේ අධ්‍යාපනය සම්බන්ධයෙන් දක්වන ප්‍රතිපත්තිය කුමක්ද කියන එක පිළිබඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. එතකොට රජය අධ්‍යාපනය සඳහා 6 වෙන් කළ යුතුයි කියනකොට ඒක සම්බන්ධ වෙනවා මේ රජයක් අනුගමනය කරන ආර්ථික ප්‍රතිපත්තියත් සමග. මොකද මෙතෙන්දී අපි කියන්නේ රජය වැඩි වැඩියෙන් අධ්‍යාපනය සඳහා මැදිහත් විය යුතුයි කියන එක. අධ්‍යාපනයේ ගුණාත්මකභාවය නැංවීම සඳහා සමටම සමාන අධ්‍යාපනයක් ලබා දීම සඳහා රජය පැහැදිලිව මැදිහත් විය යුතුයි. දැනට වඩා වැඩි මැදිහත් වීමක් අවශ්‍යයි කියන එක තමයි අපි මේ 6 ඉදිරිපත් කරන්නේ. එතකොට ඒ අංශය සඳහා රාජ්‍ය මැදිහත් වීම වැඩියෙන් අපි අපේක්ෂා කරනවා. එතකොට මේක වෙළඳපළ ආර්ථික ක්‍රමයත් එක්ක ගැටෙනවා. වෙළඳපළ ආර්ථික ක්‍රමයේදී සිද්ධ වෙන්නේ රජය අයින් වෙන එක මේ කටයුතු. එතකොට දැන් අපිට තීරණයක් ගන්න වෙනවා ඇයි අපි රජයට අධ්‍යාපනය සඳහා වැඩි වැඩියෙන් මැදිහත් වෙන්නේ කියන්නේ. ඒ කීම අවශ්‍ය වෙන්නේ ඉල්ලීම අවශ්‍ය වෙන්නේ සාමාන්‍යයෙන් වෙළඳපළ ක්‍රමය අධ්‍යාපනය වගේ සමාජ සුභසාධන භාණ්ඩයක් සැපයීමේදී අසාර්ථක වෙනවා. මේක අපි මාකට් පෙළිය එහෙම නැත්නම් වෙළඳපළ අසාර්ථක වෙන අවස්ථාවක් විදිහට ගන්නවා. සුභසාධන භාණ්ඩ සැපීමේදී පෞද්ගලික ව්‍යවසාය ක්‍රමය අසාර්ථක වෙනවා. ඒකට හේතුව තමයි අධ්‍යාපනය වගේ සුභසාධන භාණ්ඩයක් ලාභයේ පෙරදරි කරගෙන එහෙම නැත්නම් ලාභයේ මුල් කරගෙන සැපීමට බැහැ. ඒක ලාභයේ මුල් කරගෙන අධ්‍යාපනය ලබා දෙන්න ගියොත් එතන අසමානතාවයක් ඇති වෙලා සමාජයේ විශාල ප්‍රශ්න ගණනාවක් ගොඩනැගේ. එතකොට පෞද්ගලික අංශයට අධ්‍යාපනය ලබා දීම වඩාත් කාර්යක්ෂමව සහ සාධාරණව කරන්න බෑ. ඒක නිසා තමයි අපි රජයට රාජ්‍ය මැදිහත් වීම මේ වගේ ශේත්‍රවල අපේක්ෂා කරන්නේ. දැන් ලංකාවේ අපි රජයට බල කරද්දී අධ්‍යාපනයට දැන් ඒගොල්ලෝ වෙන් කරන්නේ දළ දේශීය නිෂ්පාදිතයෙන් 1.89%. අපි ඉල්ලුම් කරනවා අපි ඉල්ලා සිටිනවා කාලීනව ක්‍රමිකව මේ 6 දක්වා වැඩි කරන්න. එතකොට අධ්‍යාපනය සම්බන්ධයෙන් දැනට ශ්‍රී ලංකා රජය අනුගමනය කරන ප්‍රතිපත්තියේ පැහැදිලි වෙනසක් මෙතෙන්දී අපි බලාපොරොත්තු වෙනවා. දැනට විශේෂයෙන්ම උසස් අධ්‍යාපනය ගත්තොත් උසස් අධ්‍යාපනයේ ක්‍රමක්‍රමයෙන් ලාභය පෙරදරි කරගත් පෞද්ගලික ව්‍යවසායයක් බවට පත් කරන්න රජය බලාපොරොත්තු වෙනවා. එතකොට අපි වැඩි වැඩියෙන් එහෙම නැත්නම් රජයේ මැදිහත් වීම අපේක්ෂා කරනවා කියන්නේ අර නිදහස් ව්‍යවසාය ක්‍රමයෙන් අධ්‍යාපනය මුදවාගෙන මේක රාජ්‍යයේ පැහැදිලි වැඩපිළිවෙලක් යටතේ රාජ්‍යයේ වැඩි මැදිහත් වීමක් යටතේ සපයන්නේ කියන එක කරන්නේ. එතකොට පැහැදිලිවම අධ්‍යාපන ප්‍රතිපත්තිය පිළිබඳ අපිට මේකෙන් අවබෝධයක් ලබා ගන්න පුළුවන් මේ රජයේ මොන වගේ අධ්‍යාපන ප්‍රතිපත්තියක්ද අනුගමනය කරන්නේ. රජයේ ඍජුවම දැඩි ලෙසම අපේ මේ 6 ඉල්ලීම ප්‍රතික්ෂේප කරනවා කියන්නේ රජයේ අධ්‍යාපනයේ වැඩපිළිවෙල ඒගොල්ලෝ හෙළිදරව් කරනවා. ඒගොල්ලෝ ඕන වෙනවා මේ අධ්‍යාපනයේ පෞද්ගලීකරණය කරලා රාජ්‍ය මේ ශ්‍රේෂ්ත්‍රය තුලින් අයින් වෙලා ව්‍යවසායකත්වයේ ලාභය පෙරදරි කරගත් අරමුණක් සඳහා අධ්‍යාපනය යොමු කරන්නේ. එතකොට අපි විරුද්ධව සටන් කරන්නේ මෙන්න මේ ආර්ථික ප්‍රතිපත්තියට, මේ අධ්‍යාපනය පිළිබඳ ඔවුන්ගේ ආර්ථික ප්‍රතිපත්තිය. ඒක තමයි රජයට දරා ගන්න බැරි. ඒක තමයි රජයේ පුළුවන් තරම් උත්සාහ කරන්නේ මේ ඉල්ලීම මැඩපවත්තා. ඒක මොකද ඒගොල්ලොන්ගේ අර සමස්ත ආර්ථික ක්‍රමයටම අභියෝග කරන්න ආර්ථික ප්‍රතිපත්තිය. එතකොට අපි යම්කිසි විදිහකට මේ ඉල්ලීම් ජයග්‍රහණය කරනවා කියලා කියන්නේ අපි මේ රටේ අධ්‍යාපනය සුරක්ෂිත කරනවා, මේ රටේ හැමෝටම සමාන අධ්‍යාපනයක් ලබා දීමේ වැඩපිළිවෙලට අපි අද දායක වෙනවා කියන ඒ සත්කාරයට තමයි විශ්වවිද්‍යාල ආචාර්යවරුන් අද මේ අත ගහලා තියෙන්නේ. ඉතින් ඒක අපිට කරන්න පුළුවන්.
ඊළඟ කටයුත්ත තමයි ඊළඟ ප්‍රශ්නේ තමයි අමතු කරපු අපිට මේ 106ක් වෙන් කරන්න පුළුවන්ද කියන දැන් අපි ගත්තොත් දැන් අද වෙනකොට විශ්වවිද්‍යාල ආචාර්යවරුන් කරන මේ ඉල්ලීමට විවිධ අය විවිධ මඩ ප්‍රචාර ගහලා විවිධ විදිහට අපහාස වන විදිහට කටයුතු කරමින් සිටිනවා ඒගොල්ලෝ ගේන එක තර්කයක් තමයි අපිට මේ 106ක් අධ්‍යාපනයට වෙන් කරන්න බෑ අපිට ඒ තරම් ප්‍රමාණවත් සම්පත් නැහැ කියන එක කිව්වා ඒගොල්ලෝ දක්වනවා අපි ආචාර්ය සංජීව ප්‍රකාශ කරපු විදිහට අපේ දළදේ අපි රජයේ මුළු වියදම දළ දේශයේ නිෂ්පාදිතයෙන් 122ක් ඒ 122න් අපි කොහොමද 106ක් අධ්‍යාපන අනිත් ප්‍රශ්නේ තමයි මේක ඇමතිවරයාත් මතු කරා රටේ මුළු ආදායම දළ දේශයේ නිෂ්පාදිතයෙන් 114 ඒක ඇත්ත එහෙමනම් මේ 114න් කොහොමද 106ක් අධ්‍යාපනයට විතරක් වෙන් කරන්නේ දැන් මෙතන තමයි ප්‍රධාන තර්කය ඒගොල්ලෝ ගේන අපි අපිට තියෙන සම්පත් අඩුයි අපිට අපිට තියෙන මුළු වියදම ගත්තාම අධ්‍යාපනය කියන්නේ එක කොටසක් විතරයි එතකොට අනිත් ඒවාට අපි කොහොමද වියදම් කරන්නේ දැන් මේ ඉල්ලීම තුල විශ්වවිද්‍යාල ආචාර්යවරුන් මතු කරන එක ප්‍රශ්නය තමයි මේ රටේ රාජ්‍ය මූල්‍ය හැසිරවීම පිළිබඳ ගැටලුවක් තියෙනවා කියන්නේ මෙරටේ රාජ්‍ය මූල්‍ය ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කරද්දී අපි කුමන කටයුතු වලටද ප්‍රමුඛත්වය දෙන්නේ කියන එක මේ ප්‍රශ්නයත් එක්කම අපි දැන් සමාජයට මතු කරලා තියෙනවා. රජය අපිට පුන පුනා කියනවා 100ට මුළු වියදම 122යි දළ දේශයේ නිෂ්පාදිතයෙන් ඒකෙන් 106ක් අධ්‍යාපනයට දෙන්න බෑ. එහෙමනම් ඒ 122 අපි බැලුවොත් මොන අංශවලටද වියදම් කරන්නේ දැනට රජය? වියදම් කරන්න ගත්තොත් අපිට පේනවා විශේෂයෙන්ම ආරක්ෂක වියදම් සඳහා ඉතා විශාල ප්‍රතිශතයක්. ඊට පස්සේ වෙන වෙන අංශවලට විවිධ අංශවලට වියදම් කරනවා. ඒ අතරින් වාර්තා වෙලා තියෙනවා කෝප වාර්තාවේ දැක්වෙනවා අල්ලස් සහ දූෂණ එහෙම නැත්නම් වංචා කටයුතු නිසා එහෙම වෙන ප්‍රමාණය අති විශාලයි කියලා රජයේ මුදල් වල. එතකොට මේ අපිට පේන්නේ රජයට අධ්‍යාපනයේ සඳහා කරන ප්‍රතිපාදන වැඩි කරන්න බෑ කියනවත් එක්කම ඒගොල්ලෝ කියනවා අධ්‍යාපනය කියන්නේ ඒගොල්ලොන්ගේ අර ප්‍රමුඛතා ලැයිස්තුවේ පහළ තියෙන එක. අධ්‍යාපනය කියන්නේ ඉහළ ප්‍රමුඛත්වයක් දිය යුතු කරුණක් නෙවෙයි කියන එක රජය අපිට පැහැදිලි කරලා තියෙනවා. මේක මේ රටේ මහජනතාව ඉතාම ගැඹුරින් සහ කල්පනාවෙන් සිතා බැලිය යුතු දෙයක්. මොකද රජයේ වියදම් කියන්නේ ආණ්ඩුවේ එක එක එහෙම නැත්නම් පුද්ගලයන්ගේ මුදල් වලින් කරන වියදමක් නෙවෙයි මේක රාජ්‍ය ආදායම එහෙම නැත්නම් මහ ජනතාවගෙන් රැස් කරන බදු මුදල් වලින් තමයි මේ වියදම පියවගන්නේ. එතකොට ඒ බදු මුදල් වලින් රැස් කරන එහෙම නැත්නම් බදු ආදායම එහෙම නැත්නම් ණය අරගෙන කරන වියදම් වලින් අපි මොනවද කරන්න යන්නේ? දැන් රජය කියන විදිහට අපිට යුද්ධයක් නැති වුණත් ආරක්ෂාව සඳහා විශාල මුදල් ප්‍රමාණයක් වියදම් කරන්න ඕන කියලා ඒගොල්ලෝ කියනවා. අපි කියනවා දැන් යුද්ධය ඉවරයි ඒක නිසා දැන් අධ්‍යාපනය සඳහා වියදම් වැඩි කරන්න කියලා. දැන් මේ දෙපිරිස අතර වෙනස මොකද්ද? දැන් අපි කියන්නේ මේ රටේ ජනතාවට හොඳ අධ්‍යාපනයක් දීලා මේ රටේ බහුතර ජනතාව අධ්‍යාපනයෙන් සන්නද්ධ කරන්න. අධ්‍යාපනයෙන් සන්නද්ධ කරපුවාම මේ රටේ මානව සම්පත් සංවර්ධනය වෙනවා. මේ රටේ ආර්ථික වර්ධනය වැඩි වෙනවා. ඒක මේ රටේ ගැටලු निराකරණය කරගන්න විවිධ ප්‍රශ්න අපි මුහුණ දෙන ජනවාර්ගික හෝ වෙනත් ඕනම ගැටලුවක් निराකරණය කරගන්න හේතු වෙනවා. මේක තුල විශාල සමාජමය සටනක් අපි කරන. අනිත් පැත්තෙන් අපිට විරුද්ධව තර්ක කරන අය මොකද කියන්නේ? මොකද්ද ආරක්ෂාව සඳහා වැඩි පිටු දැන්. ඒකේ අනිත් අර්ථය තමයි ආයුධ සන්නද්ධ කරන්න ජනතාව. එහෙම නැත්නම් ඒගොල්ලොන්ගේ යම්කිසි කාර්ය ආයුධ සන්නද්ධ කරලා මොකද්ද කරන්නේ? මේ රටේ ජනතාව එක්කෝ සීමා කරන්න බන්ධන වලින් සීමා කරන්න එහෙම නැත්නම් මරන්න. මොකද අපිට ආයුධ අවශ්‍ය වෙන පුද්ගලයෝ මරන්න. එතකොට එක පැත්තකින් අපි ජනතාව අධ්‍යාපනය දෙන්න කියද්දී ආණ්ඩුව කියනවා නෑ අපිට අධ්‍යාපනය දෙන්න බෑ අපි ආයුධ දෙන්න. මෙතන තියෙනවා ලොකු පරස්පර විරෝධතා දෙකක්. අපි කොයි පැත්තටද ගමන් කරන්නේ? මේක අපි ප්‍රජාතන්ත්‍රවාදී කියන රාමුව තුල අපි කොයි පැත්තටද ගමන් කරන්නේ කියන එක පිළිබඳ පැහැදිලි එහෙම නැත්නම් සංඥාව අපි ලබා දෙනවා. එහෙම නැත්නම් රජය ලබා දෙනවා මේ රටේ මහජනතාව. ඒක මහජනතාව ඉතාම බුද්ධිමත්ව සිතා බැලිය යුතුයි.
අපි කොහාට දෙයයි අපිට අධ්‍යාපනයේ ද අවශ්‍ය වෙන්නේ අපිට වැඩි වැඩියෙන් අනවශ්‍ය කටයුතු සඳහා එහෙම නැත්නම් වෙනත් නැත්නම් වෙන විදිහකට අවශ්‍ය නැති කාරණයක් සඳහා වියදම් කරනවා ඒක පළවෙනි දේ ඊළඟට දැන් අපි මාකට් ඉකොනොමි එකෙන් එහෙම නැත්නම් වෙළඳපළ ආර්ථිකයෙන් අධ්‍යාපනය දෙන්න බෑ ඒක කාර්යක්ෂම නැහැ කියලා කියනකොට අපිට එක පැත්තකින් පේනවා වෙළඳපළ ආර්ථික ක්‍රමය මේ ගැටලු සම්බන්ධයෙන් පැහැදිලි වැඩපිළිවෙලක් ඉදිරිපත් කරන්න බෑ ඒක නිසා රාජ්‍ය මැදිහත් වීමක් අවශ්‍යයි රාජ්‍ය මැදිහත් වීමක් අවශ්‍යයි අපි දන්නවා කිසිම රටක පූර්ණ වෙළඳපළ ආර්ථිකයක් ක්‍රියාත්මක වෙන්නේ නැහනේ රජයේ ඉන්න ඇමරිකාවේ වුණත් රජයේ ක්‍රියාත්මක ඒ රජයේ ක්‍රියාත්මක වෙන්නේ අර වෙළඳපළට සපයන්න බැරි බාණ්ඩ කාර්යක්ෂම විදිහට සපයන්න තමයි රජයේ එතකොට දැන් අපි දැන් ඔය කතා කරන වෙළඳපළ ආර්ථික ක්‍රමය තුලත් විවිධ ප්‍රභේද තියෙනවා දැන් එක ක්‍රමයක් තමයි ඔය සමාජ ප්‍රජාතාන්ත්‍රික ක්‍රමය සෝෂල් ඩෙමොක්‍රටික් සිස්ටම් විශේෂයෙන් ප්‍රංශය වගේ රටවල් වල ක්‍රියාත්මක වෙනවා ඒගොල්ලෝ ගොඩාක් උත්සාහ කරන්නේ මේ අර ආර්ථික වර්ධනයෙන් ජනිත වෙන ප්‍රතිඵලය මහජනතාවට එහෙම නැත්නම් මේ ආන්තික වෙන ජනතාවට ලබා දීමේ වැඩපිළිවෙලක් ඒ තුල ක්‍රියාත්මක වෙනවා අධ්‍යාපනය වෙන්න පුළුවන් සෞඛ්‍ය වෙන්න පුළුවන් සමාජ සුබසාධනය වෙන්න පුළුවන් ඒ සඳහා තමයි යොමු වෙන්නේ එතකොට අපේ රජයන් කරන්නේ ඒ සිස්ටම් එකෙන් අයින් වෙලා සම්පූර්ණයෙන්ම අර පූර්ණ එහෙම නැත්නම් සම්පූර්ණ වෙළඳපළ ක්‍රමයකට යන්නේ. ඒ තත්ත්වයකට අපිට යන්න බැහැ. මේ රටේ තාම විශාල පිරිසක් ඉන්නවා ආර්ථික වර්ධනයේ ප්‍රතිඵලාව භුක්ති නොවින. ඒ පිරිසට සහනයක් දෙන්න තමයි මේ සුබසාධන වැඩපිළිවෙළ තියෙන්නේ. ඒක නිසා අපිට ඒව ආරක්ෂා කරගන්න සිද්ධ වෙනවා. ඊළඟ ප්‍රශ්නේ තමයි වාගේ අනිත් කොටස අපිට 100ට 6ක් වියදම් කරන්න පුළුවන්ද කියලා. එතකොට අපිට ඇත්තටම වියදම් කරන්න පුළුවන් මේ අපේ වියදම් ලැයිස්තු එහෙම නැත්නම් අපි වියදම් කරන්නේ මොනවටද කියන එක අපි ප්‍රමුඛතාවයකට සකස් කරන්න ඕනේ ජනතාවට අවශ්‍ය කරන්නේ මොකද්ද මේක පාලකයාට අවශ්‍ය කරන දේ නෙමෙයි ජනතාවට අවශ්‍ය කරන්නේ මොකද්ද කියන එක මත අපිට මේ ප්‍රමුඛතා ලැයිස්තුවක් හදාගෙන ඒ අනුව අපිට අධ්‍යාපනය සඳහා තීරණයක් ගන්න සිද්ධයි පාලකයාට මේක එච්චර අමාරු නම් තීරණය කරන්න අධ්‍යාපනය සඳහා වියදම් කරන ප්‍රමාණය වැඩි කරන්න අමාරු නම් යන්න ජනමත විචාරණයක මිනිස්සුන්ගෙන් අහන්න අපි අධ්‍යාපනයේට වැඩි ප්‍රතිශතයක් වියදම් කරන්න ඕනද නැද්ද කියලා මේ අපේ ව්‍යවස්ථාව තුළ මේක තියෙනවා අපිට මේ ප්‍රොවිෂන් එක තියෙනවා ඒකට ගිහිල්ලා අහන්න ජනතාවගෙන් අපි අධ්‍යාපනය සඳහා 6% වියදම් කළ යුතුද නැද්ද කියලා ඒක නම් නෑ